අයබෝවන් චමි ටෙක් ඉන්ෆෝ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ YouTube channel එකක් නිවැරදිව හා පහසුවෙන් ඩිලීට් කරගන්න ආකාරය ගැන. අද මම YouTube channel එක ඩිලීට් කරගන්නේ මගේ මොබයිල් ෆෝන් එක භාවිතා කරලා. ඔයාලට කම්පියුටර් එක මගින් මේ ආකාරයටම YouTube channel එක ඩිලීට් කරගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක ටච් කරලා එතන තියෙන bell icon එක ටච් කරලා සහයෝගය දෙන්න. මුලින්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ YouTube app එක ඕපන් කරගන්න. දැන් පහළ තියෙන ප්‍රොෆයිල් අයිකන් එක උඩ ටච් කරන්න. ඔයා වෙනත් YouTube channel එකක ඉන්නවා නම් switch account කියන තැන ටච් කරලා ඩිලීට් කරගන්න අවශ්‍ය channel එක තෝරගන්න. මම මේ LK Info කියන channel එක තමයි ඩිලීට් කරගන්න හදන්නේ. මීළඟට Google account කියන තැන ටච් කරන්න. දැන් data and privacy touch කරන්න. මේ පේජ් එක පහළට ස්ක්‍රෝල් කරාම ඔයාට බලා ගන්න පුළුවන් delete a Google service option එක. මෙතන ටච් කරන්න. ඊළඟට ඔයා ෆෝන් එකට පැටර්න් එකක් හෝ ෆින්ගර් ප්‍රින්ට් එකක් දාලා තියෙනම් ඒක දෙන්න ඕනේ. සමහර විට මෙතන ඊමේල් එකේ පාස්වර්ඩ් එක ඉල්ලන්න පුළුවන්. මම මෙතන මගේ ෆින්ගර් ප්‍රින්ට් එක දෙනවා. දැන් මෙතන delete the Google service page එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ YouTube එක ඉදිරිපිට තියෙන delete icon එක ටච් කරන්න ඕනේ. මෙතනින් අහන channel එක හංගන්නද ස්ථිර ලෙස delete කරන්නද කියලා. අපිට මේක delete කරගන්න අවශ්‍ය නිසා I want to permanent delete my content touch කරන්න. දැන් මේ කොටු දෙක උඩ ටච් කරලා delete my content touch කරන්න. අවසානයේ මේ කොටුවට ඔයාගේ YouTube channel එකේ email address එක ටයිප් කරලා delete my content touch කරන්න. මේ විදිහට සාර්ථකව අපට අනවශ්‍ය YouTube channel delete කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අපි නැවත වීඩියෝ එකේ හමු.